Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට භාෂාවක් ඉගෙන ගද්දී අපිට මේ භාෂාවේ වැදගත් වන තවත් කොටසක් තමයි Proverbs පිරුළු ප්‍රස්තාව පිරුළු පිළිබඳව. ඉතින් අද පාඩමෙන් මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ අපිට ඒ වගේ නිතර අහන්න ලැබෙන පිරුළු කීපයක්. මෙයත් ඔබේ දැනුමට එකතු කරගන්න. ඉතින් අදත් පාඩම් පටන් ගන්න මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා පාඩම අවසන් වෙනකම් බලලා ඉගෙන ගන්න Proverbs කීපයක් ඔබට නිතර අවශ්‍ය වෙන. ඉතින් අද පාඩමෙන් මේ Proverbs ඉගෙනගෙන තිබීම ඔබට කතා කරද්දි වගේම වෙනත් කෙනෙක් කියන දේත් තේරුම් ගද්දී ඒ පිරුළ තේරුම් ගන්නත් වැදගත් වෙයි. එහෙමනම් අපි පාඩමට එමු. Welcome to Jayatissa Athaudahetti YouTube channel. මේ බලන්න පළවෙනි එක. Once beaten, twice shy. Once beaten, twice shy. එක්වරක් සපා කෑමකට ලක් වූ තැනැත්තා දෙවරක් මුළු ගැනෙයි. මේ පිරුලෙන් අපි ඉගෙන ගන්නේ එක්වරක් අමාරුවේ වැටුණු හෝ රැවටීමකට ලක් වුණු හෝ පහර දීමකට ලක් වුණු අයෙක් දෙවනි වරටද එසේ ලක්වීමට මඟ පාදා නොගන්න බව. ඒක සිංහලේ මෙන්න මෙහෙම සමාන එකක් තියෙනවා. රෑ වැටුණු වලේ දවල් වැටෙන්නේ නැහැ කියලා. Once beaten, twice shy. රෑ වැටුණු වලේ දවල් වැටෙන්නේ නැහැ කියලා කතාවක් අපි අහලා තියෙනවනේ අපේ භාෂාවේ. ඉතින් එකවරක් යම් කිසි දෙයකට කරදරයකට රැවටීමකට ලක් වුණු මිනිසයා තව වතාවක් ඒ දෙයටම අහු නොවෙනවා කියන එකයි මෙයින් කියවෙන්නේ. ඉතින් හොඳට මතක තියාගන්න දෛනික කතාවලදී මේවත් භාවිත කරන්න. Once beaten, twice shy. රෑ වැටුණු වලේ දවල් වැටෙන්නේ නැහැ. ඊළඟ එක. Seen is believing. Seen is believing. දැක්කොත් පමණක් විශ්වාස කරන්න. අනුන් කියන නිසා හෝ එසේයි ආරංචි ඇති නිසා විශ්වාස කරන්න එපා. කවුරු හරි කියපු පළියටවත් එහෙම ආරංචියක් ආව පළියටවත් විශ්වාස කරන්න එපා. දැක්කොත් පමණක් විශ්වාස කරන්න. ඉතින් තමන්ම සොයා බලා අත්දැක විශ්වාස කරන්න කියන එකයි මේකේ කියවෙන්නේ. එහෙමත් නැත්නම් සත්‍ය පිළිබඳ සාර්ථකම සාක්ෂිය එය තමන්ම අත්දැක බලා තේරුම් ගැනීමයි. Seen is believing. Seen is believing. සත්‍ය පිළිබඳ සාර්ථකම සාක්ෂිය තමයි එය තමන්ම අත්දැක බලා තේරුම් ගැනීම කියන එක. ඉතින් මේවත් ඔබ කතා බහේදී භාවිත කරන්න. Seen is believing. තමුන් අත්විඳලා තමුන් එහෙම හරියටම දැනගන්න තමයි විශ්වාස කරන්න ඕනේ යමක්. මේ ඊළඟ එක. There's as good fish in the sea as ever came out of it. There's as good fish in the sea as ever came out of it. මේ පිරුලෙන් කියවෙන්නේ මුහුදෙන් ගොඩට ගන්ත මේ මාළුවට අමතරව මුහුදේ තව කොච්චර මාළු ඉන්නවද කියන එකයි. There is as good fish in the sea as ever came out of it. මුහුදෙන් ගොඩට ගත්ත මේ මාළුවට අමතරව මුහුදේ තව කොච්චර මාළු ඉන්නවද කියන එකයි. මෙහි වචනාර්ථය ඒකයි. හැබැයි එක් දෙයක් හෝ එක් තැනැත්තෙක් නැති වුණාට ඒ හා සමාන තවත් දේ සහ තවත් අය සිටින බවක් පෙන්වීම තමයි මෙහි අරමුණ. අපි ඔය සිංහලයේ කියන්නේ මුහුදේ ඉන්න එක මාළුවද? ඔන්න ඔය සිංහල ව්‍යවහාරය මේකට කෙලින්ම සම්බන්ධ වෙන එකක්. There's as good fish in the sea as ever came out of it. මුහුදේ ඉන්නේ එක මාළුවද කියන සිංහල කියමනට සමාන එකක් විදිහට මේක අපිට ගන්න පුළුවන්. බලන්න ඊළඟ පිරුල. There is no smoke without fire. There's no smoke without fire. ගින්නක් නැතුව දුමක් නොනගී කියන සිංහල පිරුලට මේක සම්බන්ධ වෙනවා. සෑම දෙයකටම හේතුවක් තිබිය යුතුයි කියන එකයි. සොයා බැලිය යුත්තේ හේතුව ගැනයි. මේ ඉතා ප්‍රසිද්ධ කිරුලක්. There is no smoke without fire. ගින්නක් නැතිව දුමක් නොනගී. එතකොට ඒ කියන්නේ ඕනම දෙයකට හේතුවක් තියෙන බවයි. එමනම් ඊළඟ එකට එමු අපි. Nothing succeeds like success.
මුල්ම සාර්ථක බව මෙන් සාර්ථකත්වයක් තවත් නැත. ඒ කියන්නේ සාර්ථකත්වය වාගේ සාර්ථකය ගැන දෙන වෙන කිසිවක් නැහැ. ඉතින් මේකෙදී අදහස් කරන්නේ වචන වලින් මේක කියවන්නේ. එහෙම වුණාට ප්‍රථම සාර්ථකත්වය ලබා ගත්තට පසු අන් කටයුතු එලෙසම ලේසියෙන් සාර්ථක ගැනීමට පුළුවන් බව මින් කියවෙනවා. ජය ගැනීමට අමාරු වනුයේ මුල් අවදියේ. මුල්ම ජයග්‍රහණය කරන එක තමයි අමාරු. මුලින් හරි ගියාම පසුවත් ඒ ජයග්‍රහණය ගන්න පුළුවන් කියන එකක් මේ පිරුලෙන් කියවෙනවා. Nothing succeeds like success. හොඳයි. මේ තවත් proverb එකක්. Pride goes before fall. Pride goes before a fall. Pride කියන්නේ උඩඟුකම. Pride උඩඟුකම. Pride goes උඩඟුකම යනවා before fall. Fall කියන්නේ වැටීම. වැටෙනවටත් fall කියනවා. A fall කියන්නේ වැටීමක්. Before කියන්නේ පෙර. ඒ කියන්නේ මොකද්ද? උඩඟුකම පිරිහීම කරා ගමන් කරයි. උඩඟුකම පිරිහීම කරා ගමන් කරයි. ඒක සිංහල පිරුල නම් ඕකට එන්නේ උඩඟුකම විනාශයට මුල වේ. උඩඟුකම විනාශයට මුලයි. Pride goes before fall. ඒ වගේ මෙහෙම ගන්නත් පුළුවන්. උඩ පැන්නොත් බිම වැටේ. උඩ පැන්නොත් බිම වැටේ. Pride goes before a fall. ඔන්න ඔය උඩ පැන්නොත් බිම වැටේ කියන සිංහල පිරුල මේට සමාන එකක්. Pride goes before a fall කියන එක. Pride goes before a fall. මේ බලන්න ඊළඟ එක. He who goes from tree to tree will die of cold. He who goes from tree to tree will die of cold. ගසින් ගසට යන තැනැත්තා සීතලෙන් මියයයි. ගසින් ගසට යන තැනැත්තා සීතලෙන් මියයයි. ඒ කියන්නේ ස්ථිරව යමක් නොකොට විවිධ දේ කිරීමට ගොස් අමාරුව වැටෙනවා කියන එකයි. විවිධ තැනැත්තන් හෝ විවිධ දේ අනුකරණය කරනවට වඩා එක දෙයක් අල්ලගෙන සිටීම වඩා හොඳය. තවත් එකක් තමයි සිංහලේ අත්තෙන් අත්තට පනින කුරුල්ලා තෙමී නසී කියන සිංහල අදහසටක් මේක සමානයි. He who goes from tree to tree will die of cold. ඒ කියන්නේ එකම දෙයක් කරන්නේ නැතුව එකින් එකට මාරු වෙවි පැන පැන යන කෙනාගේ ජීවිතයත් හරියට අර අත්තෙන් අත්තට පනින කුරුල්ලා තෙමී නසී කිව්වා වගේ කතාවක් තමයි මේ කියන්නේ. හොඳයි. අපි යමු ඊළඟ එකට. A rolling stone gathers no moss. A rolling stone gathers no moss. පෙරලෙන ගලේ පාසි නොබැඳේ. A rolling stone gathers no moss. පෙරලෙන ගලේ පාසි නොබැඳේ. කෙනෙක් එක් තැනක රැකියාවක් නොකර හෝ එක ස්ථානයක පදිංචිව නොසිට තැනින් තැන යෑමෙන් ඔහුගේ ජීවිතය සාර්ථක නොවේ කියන අදහස තමයි මින් එන්නේ. මීට උඩින් අපි කියපු ප්‍රස්සා පිරුල හා සමානයි මේක. එතකොට a rolling stone gathers no moss කියන්නේ පෙරලෙන ගලේ පාසි නොබැඳේ කියන එකයි. හොඳයි. මං හිතනවා ඔබ ඒ proverbs ටිකත් ඔබේ දැනුමට එකතු කරගන්න ඇති කියලා. ඉතින් එහෙමනම් අද සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න, like එකකුත් දාන්න. ඒ වගේම මේ වීඩියෝ ඔයාගේ යාළුවෝ එක්කලා share කරගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට සමුගන්නවා ආයෙත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.